ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්නේ මෙන්න මේ box එක හදන හැටි. part 2 එකෙන් මම පෙන්නන්න යන්නේ මේ ඩොග්ගේ හෙඩ් එක හදාගන්නේ කොහොමද කියලා. ඩොග්ගේ මේ හෙඩ් එක හදාගන්න යන්නේ මේ කලර් එකෙන්. එකට පාවිච්චි මේක DK ආන් එක. මේකට පාවිච්චි කරන crochet hook එක 3.5 mm crochet hook එක. මම මුලින්ම මේකට දාගන්නවා chain 5ක් මේ විදිහට. chain 5ක් දාගෙන මම මේ හතරවෙනි chain එකට ඇවිල්ලා දානවා single crochet එකක් මේ විදිහට. දාලා මම ලේසි වෙන්න මගේ ස්ටිච් එක පළවෙනි ස්ටිච් එක ලේසි මේ හොයාගන්න ලේසි වෙන්න මම දානවා මගේ ස්ටිච් මාක් එක මේ විදිහට. දාලා ඉවර වෙලා ඉතුරු දෙවෙනි ඊළඟ ස්ටිච් එකට ගිහිල්ලා දානවා ආයි single crochet එකක්. ඊළඟ එකටත් ගිහිල්ලා දානවා single crochet එකක්. ඊළඟට දැන් මේ අපේ පටන් ගන්න විදිහම තියෙන single crochet එක මෙතනට ඇවිල්ලා මම දානවා single crochets 3ක් same එකේම 1යි 2යි 3යි මෙහෙම single crochets 3ක් දානවා. ඊළඟට අපි ඊළඟ එකට ඇවිල්ලා දානවා single crochet එකක්. ඊළඟ එකටත් ඇවිල්ලා single crochet එකක් දානවා. දැන් අපි ආයෙ ආවා අපේ පළවෙනි single crochet එක දාපු එතෙන්ට ඇවිල්ලා අපි දානවා තව single crochets දෙකක්. මම දැන් මේක අයින් කරනවා. මේ පළවෙනි එකට ඇවිල්ලා single crochets දෙකක් දානවා. දෙකයි මේ විදිහට single crochets දෙකක් දානවා. දැන් අපි ඉන්නේ පළවෙනි එකේ. පළවෙනි එකට ගිහිල්ලා ආයි අපි ඒකේ තමයි මම මේකේ දීටි ඉස්සෙල්ලා පෙන්නන්න. දැන් මම මේක මේ විදිහට තමයි දැන් මේ chain 5ක් ගත්තා. පස්වෙනි එක කියන්නේ මේ chain එක. ඊට පස්සේ මෙහෙම දාගෙන ගිහින් මේ තුන්වෙනි එකට මම ඇවිල්ලා මෙහෙම දානවා. දැන් ඊළඟ row එකේදී අපි කරන්නේ මේ පළවෙනි එකේදී කියන්නේ මෙතනදී දානවා single crochets දෙකක්. මේ දෙකේදී දානවා එක single crochets. මේ හැරෙන මේ තියෙන ඒවට දානවා එකකට single crochets මෙහෙම දෙක දාගෙන යනවා මේ තුනට මේ single crochets තුනට. ඊට පස්සේ මේකට එකයි මේකට එකයි ආයි මෙන්න මේකට දෙකයි single crochets මේකට දෙකයි. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති මේ දෙපැත්තේ single crochets අපි තුනක් දාපු ඒවට දෙක single crochets වැටලා තියෙනවා. මම පෙන්නන්නම්. පළවෙනි එකට ඇවිල්ලා ඒකට single crochets දෙකක් දානවා. එකයි දෙකයි. මම මේ පළවෙනි එක මාක් කරගන්න ඕනේ හින්දා මම දානවා මගේ stitch mark එක. ඊළඟ එකට එකයි ඊළඟ එකටත් එකයි. දැන් මගේ හැරෙන මේ ස්ටිචස් තුනට ආවේ. එතනදී දානවා එකකට දෙක ගානේ. එකයි දෙකයි. පස්සේ ඊළඟ එකට එකයි දෙකයි. ඊළඟ එකටත් යනවා. ඒකටත් අපි ස්ටිචස් දෙකක් දාන්න ඕනේ. එකයි දෙකයි. මේ අපේ row 2 එක. ඊළඟ එකේදීත් අපි දානවා stitches එකයි ඊළඟට අපි හැරෙන stitches තියෙන්නේ මේ දෙක. මේ stitches එකකට single crochets දෙකක් දානවා මේ විදිහට. එකයි දෙකයි. ඊළඟ එකටත් ඇවිල්ලා එකයි දෙකයි same එකට දෙකයි. මේ විදිහට row 3 එකට යනකොට මම පළවෙනි එක මේක අයින් කරලා එතනට දානවා අපි single crochets එකක්. පළවෙනි එකට එකක් දාලා මම ආයි stitch mark එක දානවා. ස්ටිච් මාක් එක දාගත්තා හැමතිස්සෙම ලේසි. ස්ටිච් මාක් එක දාගත්තා. ඊට පස්සේ දෙවෙනි එකට ගිහිල්ලා single crochets එකයි දෙකයි එකකට දෙකක් දානවා. ඊට පස්සේ අපි මේ single crochets එකකට එක ගානේ single crochets තුනක් දානවා. එකයි දෙකයි තුනයි මේ විදිහට single crochets තුනක් දානවා. ඊළඟ එකට ඇවිල්ලා අපි දානවා single crochets දෙකක්. එකයි දෙකයි. දැන් මේ හැරෙන තැන දෙකක් දානවා. ඊළඟ එකට එකයි
ආයි සිංගල් ක්‍රොෂේස් 2යි 1යි 2යි ආයි ඊළඟ එකට සිංගල් ක්‍රොෂේ එකක් දානවා ඊළඟ එකට ආයි සිංගල් ක්‍රොෂේස් දෙකක් 1යි 2යි ඊට පස්සේ ඊළඟට සිංගල් ක්‍රොෂේස් අපි 3ක් දානවා 1යි 2යි 3යි සිංගල් ක්‍රොෂේස් 3ක් දානවා ඊළඟ එකට අපි දානවා සිංගල් ක්‍රොෂේස් දෙකක් 1යි 2යි ඊළඟ එකට ආයි සිංගල් ක්‍රොෂේස් 1යි ඊළඟ ලාස්ට් එකට සිංගල් ක්‍රොෂේස් දෙකක් දානවා මේ විදිහට 1යි 2යි මම ඔයගලන්ට ඩයග්‍රෑම් එකෙන් පෙන්නන්නම් ඒක කොහොමද වෙන්නේ කියලා. දැන් අපි පටන් ගත්තේ මේ ග්‍රීන් කලර් එක. පටන් ගත්තේ මේකෙන් එකක් දාලා පටන් ගත්තේ. ඔයගලන්ට මතක ඇති 1යි ඊළඟ එකට දෙකක් දාන මේ හැරෙන ස්ටිචස් ටිකනේ. ඊළඟට මේ දෙකට 2යි මේ ආයි හැරෙන එක ආයි එකක් දානවා. සිංගල් ක්‍රොෂේස් දෙකක් දානවා. එකක් දානවා සිංගල් ක්‍රොෂේස් දෙක. 1යි 2යි මේ වගේ තුන් සැරයක් කරනවා මේ හැරෙන ස්ටිචස් තුන. ඊළඟට නිකන් ස්ටිචස් දෙකයි ආයි මේ හැරෙන ස්ටිචස් තුන එකකට 1යි ඊළඟ එකට 2යි 1යි 2යි ඒ විදිහට තමයි යන්නේ මේ ඩයග්‍රෑම් එකත් මම මෙතන උඩ දාන්නම්. ඒකට ඒ විදිහට තමයි ඒ කියන්නේ. ඊට පස්සේ දැන් අපිට රෝ 4 එක දැන් මෙතනදී අපිට හම්බ වෙලා තියෙනවා ස්ටිචස් ඔක්කොම 22ක්. දැන් අපි මේ රෝ 4 එකට යනකොට මේ 4th එක පටන් ගන්න. එතකොට ඒකෙදී අපි මුකුක්වත් ඉන්ක්‍රීස් ඩික්‍රීස් කරන්නේ නැහැ. මේ 22 එක සැරයක් මෙහෙම එකකට එක ගානේ මේ සිංගල් ක්‍රොෂේස් මෙහෙම දාගෙන යන්න මේ වටේට. මේ යන්නේ රෝ 5 කරන්න. රෝ 5 කරනකොට අපි ස්ටිචස් 3ක් ඉන්ක්‍රීස් කරනවා. දැන් මේ පළවෙනි එකට ඇවිල්ලා මම ඉස්සෙල්ලාම දානවා ස්ටිචස් 12ක් නිකන් සිංගල් ක්‍රොෂේස්. පළවෙනි එක මෙතන ඉඳන් ස්ටිචස් 12ක් 1යි 2යි 12යි දැන් මම ස්ටිචස් සිංගල් ක්‍රොෂේස් 12ක් දැම්මා. දැන් මම ඉන්ක්‍රීස් කරන්න යනවා එක ස්ටිච් එකක්. ඊළඟ ස්ටිච් එකේදී දැන් මගේ ඊළඟ එක මේකෙදි මම ස්ටිච් දෙකක් මෙහෙම දානවා. ඒ කියන්නේ එතනදි මම එක ස්ටිච් එකක් ඉන්ක්‍රීස් කරා. ඊළඟට ආයි සිංගල් ක්‍රොෂේස් දෙකක් දානවා. 1යි 2යි සිංගල් ක්‍රොෂේස් දෙකක් දාලා ආයි මම ඉන්ක්‍රීස් කරනවා ස්ටිච් එකක්. ඒ කියන්නේ ස්ටිචස් දෙකක් එකේ දානවා. එකම ස්ටිච් එකේ. ඊට පස්සේ ආයි මම 2 සිංගල් ක්‍රොෂේස් ගන්නවා. 1යි 2යි ඊට පස්සේ ආයි මම සිංගල් ක්‍රොෂේස් දෙකක් දානවා එක මේ ස්ටිච් එකේ. මේ දැන් මම ස්ටිච් 3ක් ඉන්ක්‍රීස් කරලා තියෙන්නේ. ඊට පස්සේ මට ස්ටිච් 3ක් ඉතුරුයි. මම මේ තුනේ එහෙමම සිංගල් ක්‍රොෂේස් 3ක් දානවා මේ විදිහට. 2යි 3යි ඊට පස්සේ දැන් මම ආයි පළවෙනි එකට දැන් මම ඉන්නේ රෝ 5 වලනේ. රෝ 6 එකයි රෝ 7 එකයි දැන් මම ගාව තියෙනවා මෙතන ස්ටිචස් 25ක්. රෝ 6 එකයි රෝ 7 එකයි මම මේ 25 අරගෙන යනවා දෙපාරක්. ඒ රෝස් දෙක මගේ රෝ 6 එකයි රෝ 7 එකයි. එතකොට මේ විදිහට පේන්නේ මේ තමයි මේ බල්ලගේ හොම්බ ප්‍රදේශයේ. දැන් ඊළඟට අපි රෝ 8 එකට යන්නේ. රෝ 8 එකට යනකොට මම ඉස්සෙල්ලා වගේම 8 එකට ගිහිල්ලා මම ස්ටිචස් සිංගල් ක්‍රොෂේස් 13ක් දානවා ඉස්සෙල්ලාම. 1යි 13යි දැන් මම සිංගල් ක්‍රොෂේස් 13ක් දැම්මා. ඊළඟට මට එක ඉන්ක්‍රීස් එකක් කරන්න තියෙනවා. මෙතනදිත් අපි කරන්නේ ඉස්සලා වගේම ස්ටිච් දෙකක් එකට දානවා මේ වගේ. අනික ස්ටිච් එකක් ඉන්ක්‍රීස් කරා. ඊළඟට ආයි සිංගල් ක්‍රොෂේස් 3ක් යනවා. 1යි 2යි 3යි සිංගල් ක්‍රොෂේස් 3ක් යනවා. සිංගල් ක්‍රොෂේස් 3ක් යනවා. ආයි ඉන්ක්‍රීස් එකක් කරනවා ඊළඟ ස්ටිච් එකේදී. 1යි 2යි ඊළඟට ආයි සිංගල් ක්‍රොෂේස් 3ක් යනවා. 1යි 2යි 3යි 3ක් ගිහිල්ලා ආයි ඉන්ක්‍රීස් කරනවා එක ස්ටිච් එකක්. 1යි 2යි
ඊට පස්සේ මෙතන අපිට නිකන් ස්ටිච් තුනක් ඉතුරු වෙලා තියෙනවා. sorry. ඒ ස්ටිච් තුන නිකන් සිංගල් ක්‍රොෂේස් තුනක් කොහොම දාගෙන යනවා. 1යි 2යි 3යි. දැන් අපි row 8 ඉවර වෙනකොට අපිට මෙතන තියෙන ඔක්කොම stitches 28ක්. දැන් මෙතන ඉඳන් මේ 28 row 9 ඉඳන් row 11 වෙනකන් rows 3ක් 9යි 10යි 11යි මේ row 28 කරගෙන යන්නේ rows 3 මුකුත් අඩු වැඩි කරන්නේ නැතුව. 11 ඉවර කරා. මට ඕනේ පළවෙනි ස්ටිච් එක ඉන්ක්‍රීස් කරන්න ඕනේ. ඒ කියන්නේ සිංගල් ක්‍රොෂේස් දෙකක් දානවා පළවෙනි ස්ටිච් එකටම. දාලා මම පළවෙනි ස්ටිච් එකට දානවාමයි ස්ටිච් මාක් එක. දාලා ඊළඟට අපි දාන්න ඕනේ සිංගල් ක්‍රොෂේස් 10ක් මේකකට එක ගානේ. 1යි 2යි 10යි. සිංගල් ක්‍රොෂේස් 10ක් දාලා ආයි මෙතනදී මේ ඉන්ක්‍රීස් කරන්න ඕනේ එක ස්ටිච් එකක්. ඒ කියන්නේ අපි ස්ටිච් දෙකක් එක ස්ටිච් එකේ දානවා. දෙකක් දැම්මා. දැන් ආයි අපිට ඕනේ සිංගල් ක්‍රොෂේස් 16ක් එකකට එක ගානේ. 1යි 2යි 16යි. මේ වගේ සිංගල් ක්‍රොෂේස් 16 දැම්මට පස්සේ අපිට දැන් මෙතනට අපි දැන් ස්ටිචස් දෙකක් වැඩි වෙච්ච හින්දා මෙතන ඔක්කොම අපිට තියෙනවා ස්ටිචස් 30ක්. දැන් මම row 12 ඉවර කරා. row 13 උයි row 14 උයි මම මේ 30 ස්ටිච් තමයි කරගෙන යන්නේ. මම අඩු වැඩි කරන්නේ නැහැ. row 14 වෙනි row එක ඉවර කරා. දැන් මම යන්නේ 15 වෙනි row එකට. 15 වෙනි row එකේදී පළවෙනි ස්ටිච් දෙක අපි දානවා සිංගල් ක්‍රොෂේස් දෙකක්. මම මේ ස්ටිච් මාක් එකයි දානවා. 1යි 2යි. මෙහෙම සිංගල් ක්‍රොෂේස් දෙකක් දානවා. ඊළඟට මම ඊළඟ ස්ටිච් එකේ දාන්නේ ඩබල් ක්‍රොෂේස් දෙකක් දානවා එක මේ ස්ටිච් එකට. 1යි 2යි. ඊළඟ ස්ටිච් එකටත් යනවා ඩබල් ක්‍රොෂේස් දෙකක් දානවා ඒ ස්ටිච් එකටත් සේම් එකට. 1යි 2යි. ඊළඟ එකටත් යනවා තුන්වෙනි ස්ටිච් එක. ඒකටත් දානවා ඩබල් ක්‍රොෂේස් දෙකක්. ඊට පස්සේ හතරවෙනි ස්ටිච් එකටත් ගිහිලා දානවා ඩබල් ක්‍රොෂේස් මේ වගේ 1යි 2යි. දැන් මේ ඩබල් ක්‍රොෂේස් දාගත්තාම මෙන්න මෙහෙම පේන්නේ. ඊට පස්සේ ඊළඟ ස්ටිච් එකට ගිහිල්ලා අපි ඩබල් ක්‍රොෂේ නෙමෙයි ඊළඟ ස්ටිච් එකට ගිහිල්ලා දානවා සිංගල් ක්‍රොෂේස් දෙකක්. 1යි 2යි. ඒ වගේ දෙවෙනි ස්ටිච් එකටත් යනවා. ඒකටත් දානවා සිංගල් ක්‍රොෂේස් දෙකක්. තුන්වෙනි ස්ටිච් එකටත් යනවා දානවා සිංගල් ක්‍රොෂේස් දෙකක්. ආයි හතරවෙනි ස්ටිච් එකටත් ගිහිල්ලා දානවා සිංගල් ක්‍රොෂේස් දෙකක්. 1යි 2යි. ඊට පස්සේ ආයි අපි ඩබල් ක්‍රොෂේස් දානවා දෙකක් ඊළඟ ස්ටිච් එකේදී. 1යි 2යි. මේ වගේ ඉස්සලා වගේම හතරක් දාගන්න ඕනේ. මේ ස්ටිචස් හතරකට ඩබල් ක්‍රොෂේව දෙක 8ක් දාගන්න ඕනේ. මේ දෙවෙනි එක තුන්වෙනි එක තුන්වෙනි ඩබල් ක්‍රොෂේස් දෙක මේ හතරවෙනි ඩබල් ක්‍රොෂේස් දෙක. 1යි 2යි. මෙන්න මේ වගේ තමයි පේන්නේ. එතකොට මෙතන ඉතුරු වෙලා තියෙනවා ස්ටිචස් 16ක්. ඒ ස්ටිචස් 16 අපි වැඩි කරන්නෙත් නෑ අඩු කරන්නෙත් නෑ. සිංගල් ක්‍රොෂේස් 16ක් දාගෙන යනවා. කම්ප්ලීට් කරා මගේ row 15 row 16 එකට යනකොට දැන් පළවෙනි එකට ගිහිල්ලා දානවා සිංගල් ක්‍රොෂේ එකක් දාලා මම ස්ටිච් මාක් එක දානවා. ඊට පස්සේ දැන් ඉඳන් මෙතන දානවා සිංගල් ක්‍රොෂේස් දෙකක්. 1යි 2යි.
මේ වගේ සිංගල් ක්‍රොෂේස් දෙකක් දානවා ඊළඟ එකට දාන්න ඊළඟ එක ඉන්ක්‍රීස් කරනවා. ඒ කියන්නේ සිංගල් ක්‍රොෂේස් දෙකක් දානවා එක ස්ටිච් එකේ. මේ වගේ 8 සැරයක් කරගෙන යන්න. ඒ කියන්නේ සිංගල් ක්‍රොෂේස් 2යි 1යි 2යි සිංගල් ක්‍රොෂේස් දෙකක් දානවා. ඒ කියන්නේ ඉන්ක්‍රීස් කරනවා එක සැරයක් තව. මේ වගේ 8 සැරයක් කරගෙන යන්න. දැන් මම ඔල්රෙඩි දෙකක් කරා. තව 6ක් කරගෙන යන්න. ඊට පස්සේ ඒ 6 ඉන්ක්‍රීස් කරලා ඒ 6 ඉතුරු ටික සිංගල් ක්‍රොෂේස් 17ක් දාගෙන යන්න මෙතෙන්ට වෙනකම් මෙතනින්ද මෙතෙන්ට. මම රෝ 16 ඉවර කරා. රෝ 16 ඉවර කරාම මෙහිමයි පේන්නේ. මගේ දැන් මේ රවුන්ඩ් තියෙනවා ස්ටිචස් 50ක්. දැන් රෝ 17 වලදී මම මොකක්වත් මේක අඩු වැඩි කරන්නේ නැහැ. මේ ස්ටිච් 50ම ආයි සිංගල් ක්‍රොෂේස් 50ක් දාගෙන යනවා. 17 ඉවර කරාම මෙන්න මේ විදිහට තමයි මේක පේන්නේ. අර පේනවා ඇති මේ දැන් එයාගේ ස්නවුට් එක. දැන් මේක මේ අපි දැන් රෝ 18 වලට තමයි යන්නේ. රෝ 18 වලදී මම මේ පළවෙනි සිංගල් ක්‍රොෂේ එක දානවා. දාලා මම ස්ටිච් මාක් එක දාලා මට ඕනි පළවෙනියම එක ස්ටිච් එකයි ඊළඟ සිංගල් ක්‍රොෂේ එකයි ඊළඟ එක මම මේ ඉන්ක්‍රීස් කරන එක. කියන්නේ 2 සිංගල් ක්‍රොෂේස් දානවා එක ස්ටිච් එකකට මේ විදිහට දෙක දාලා ඊට පස්සේ ආයි 5 මේ සිංගල් ක්‍රොෂේස් 5ක් ගෙනියනවා. මෙහෙම එකයි එකකට එක ගානේ 2යි 3යි 4යි 5යි සිංගල් ක්‍රොෂේස් 5ක් දානවා. ඊළඟ එක මේ සිංගල් ක්‍රොෂේස් දෙකක් දානවා එක ස්ටිච් එකේ ඉන්ක්‍රීස් එකක්. ඒක ආයි සිංගල් ක්‍රොෂේස් 5 ඊළඟට මේකේ ආයි සිංගල් ක්‍රොෂේස් දෙකක් දාලා ඉන්ක්‍රීස් කරනවා. එකක් ඉන්ක්‍රීස් කරනවා. ඊළඟට සිංගල් ක්‍රොෂේස් 7ක් යනවා. මේ සැරේ 1යි 7ක් ගිහිල්ලා ආයි ස්ටිච් එකක් ඉන්ක්‍රීස් කරනවා. කියන්නේ ස්ටිච් දෙකක් දානවා එක ස්ටිච් එකේ 1යි 2යි සිංගල් ක්‍රොෂේස් දෙකක් එක ස්ටිච් එකේ. ඊළඟට ආයි සිංගල් ක්‍රොෂේස් 5ක් 1යි 5යි සිංගල් ක්‍රොෂේස් 5ක් දානවා ආයි ඉන්ක්‍රීස් කරනවා. ඒ කියන්නේ සිංගල් ක්‍රොෂේස් දෙකක් දානවා එක ස්ටිච් එකේ මෙහෙම. හරි ආයි අපි සිංගල් ක්‍රොෂේස් 5ක් දානවා. 5යි 5ක් දාලා ඉන්ක්‍රීස් කරනවා ස්ටිච් මේ ස්ටිච් එකක් 1යි 2යි කියන්නේ එකම එකේ ස්ටිච් දෙකක් දාලා. දැන් අපි ඉන්ක්‍රීස් කරලා ඉවරයි. දැන් මෙතන ඉඳන් මෙතෙන්ට ස්ටිචස් 16ක් තියෙනවා. ඒ ස්ටිචස් 16 නිකන් සිංගල් ක්‍රොෂේස් 16ක් දාගෙන යනවා. 18 ඉවරයි. මම පටන් ගන්නනේ රෝ 19 වල පළවෙනි එක දාලා ස්ටිච් මාක් එක දාගෙන මම දැන් රෝ 19 වලදී පළවෙනිම සිංගල් ක්‍රොෂේස් 5ක් දානවා. 1යි 5යි 5ක් දානවා. ඊට පස්සේ ඉන්ක්‍රීස් කරනවා. කියන්නේ ස්ටිච් දෙකක් දානවා එකම ස්ටිච් එකේ. ඊට පස්සේ දැන් දානවා ආයෙ දානවා ස්ටිච් 9ක් 1යි 9යි ස්ටිච් 9ක් දානවා. ඊළඟ එකේ මම ස්ටිච් දෙකක් ඒ කියන්නේ ඉන්ක්‍රීස් කරන ස්ටිච් දෙකක් දානවා එක ස්ටිච් එකේ සිංගල් ක්‍රොෂේස් දෙක. ඊළඟට ආයි සිංගල් ක්‍රොෂේස් 10ක් 1යි 10යි 10ක් දැම්ම ආයි ඉන්ක්‍රීස් කරනවා. ඒ කියන්නේ ස්ටිච් දෙකක් දානවා එක ස්ටිච් එකේ දැම්ම. ඊට පස්සේ ආයි අපිට ඕනේ ස්ටිචස් මේ සිංගල් ක්‍රොෂේස් 9ක් 1යි 9යි ස්ටිච් 9ක් දැම්ම. ඊළඟ එකේ ආයි ඉන්ක්‍රීස් එකක් කරනවා 1යි 2යි ඉන්ක්‍රීස් එකක් කරලා දැන් මෙතන තියෙනවා මෙතෙන්ද මෙතෙන්ට ස්ටිචස් 19ක්. ඒ 19 සිංගල් ක්‍රොෂේස් 19 දාගෙන යනවා. මට ඔක්කොම ස්ටිචස් මේක වටේටම හම්බ වෙලා තියෙනවා ස්ටිචස් 60ක්. දැන් මම රෝ 20 ඉඳන් රෝ 20 21 22 මම මේ ස්ටිච් 60 තුන් පාරක් වට තුනක් අරගෙන යනවා. මම රෝ 22 ඉවර වුණාම අපේ හෙඩ් එක පේන්නේ මේ විදිහට.
දැන් මං ඉවර කරලා ඊට පස්සේ මම row 23 පටන් ගත්තා. 23 වලදී අපි ඉස්සෙල්ලා single crochets 17ක් මෙතනට වෙනකන් දාගන්නවා. මෙතනින් පටන්ගෙන 17ක් දාගෙන ඊට පස්සේ අපි දැන් යන්නේ මේ අපේ මේ ears high කරගන්න මෙතනට. දැන් 17ක් දාලා ඉවර වෙලා දැන් ඔයගොල්ලෝ මතක ඇති මෙතන තියෙනවා stitch 12ක් මෙතන ඉඳන් මෙතනට. ඒකෙන් 6ක්. ඒ කියන්නේ මේ ඇතුල් පැත්තේ 6 අරගෙන මෙහෙම මේ හයෙන් තමයි අපි මේ පළවෙනි මේ පැත්ත කෙලවරින් අරගෙන මේකත් දාලා ඒකත් එක්කම තමයි අපි ඊළඟට single crochets දාගෙන යන්නේ. එකයි ඊට පස්සේ දෙවෙනි එක තුන්වෙනි එක තුන්වෙනි එක හතරවෙනි ස්ටිච් එක මේක පහ හය මේක මේ විදිහට ස්ටිච් හයක් මේ ඇතුල් පැත්තෙන් දාන්නේ. මොකද මේක ඉතුරු ටික ඊළඟ රෝ එකේදී තමයි මේ හය අල්ලලා ගන්නෙ. දැන් මෙතන හයක් දාගත්තා ස්ටිචස්. ඊට පස්සේ මේ මැද්දේදී ආයි ස්ටිචස් 14ක් මෙතනට වෙනකම් මේක දෙන්නේ නෑනේ. ඊළඟ එක ස්ටිච් එක කියන්නේ මම මේකට දැම්ම මෙතන ඉඳන් ස්ටිචස් 14ක් කරගෙන යන්න single crochets. එකයි මේ විදිහට 14ක් කරගෙන ගිහිල්ලා ආයි ඊළඟ ඒකත් අල්ලන්න ඕනේ. මම ඒකත් පෙන්නන්නම් කරනකොට. ඊළඟ කනත් හයි කරන්න. ඔයගොල්ලෝ බලන්න හයි කරන්න ඉස්සර මේ පැත්ත හරියද කියලා. මේ දෙක මේ විදිහට තියෙන්න ඕනේ. දැන් මගේ මේ පැත්තම තියෙනවා. මට මේක මේ පැත්තට හරවන්න ඕනේ. පැත්ත මාරු වෙලා. මේ අතට එන්න ඕනේ. දැන් මෙහෙම කරලා අරගෙන තියලා ඉස්සලා වගේම ස්ටිච් 6ක්. ඒ කියන්නේ මෙතන ඉඳන් පටන්ගෙන ස්ටිච් 6ක් single crochets දානවා මේකත් එක්කම මේ විදිහට. දැන් මම ස්ටිච් එකෙන් සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ මෙතන ඉඳන් මෙතනට තියෙන ස්ටිචස් 17ක් ඒකට ඉස්සලා විදිහටම single crochets 17ක් දාගෙන යන්න. මම මෙතනට ඇවිල්ලා ආයි single stitch 17ක් මෙතනට දැම්මා. දැන් ඊට පස්සේ ඉස්සලා වගේමයි ඒ row එකත් මෙතන single crochets 6ක් මේකට අල්ලගෙන යනවා. මෙන්න මේකයි මගේ ස්ටිච් එකයි අල්ලගෙන ඒ වගේ එකයි දෙකයි මේ දෙකම අල්ලලා ඊට පස්සේ නිකන් සාමාන්‍ය normal විදිහට අපිට දැන් මෙතන stitch 14ක් කරගෙන යන්න තියෙනවා. single stitch 14ක් කරගෙන ගිහිල්ලා මේ විදිහටම මේ පැත්තේ එකෙත් මේ දැන් කරා වගේම මෙහෙම කරගෙන යන්න. එතකොට එක තියෙන්නේ මෙන්න මේ විදිහට. row 24 ඉවර කරා. දැන් මම යන row 25 එකට. දැන් මේ around තියෙනවා මට මේ 60 stitches. මම row 25 එකේදී මුක්කත් decrease increase කරන්න නැහැ. මේ 60 single crochets මේ එක රවුමක් යනවා. මේ වටේටම single crochet 60ක් දාගෙන row 25 එක ඉවර කරා. දැන් 26 වෙනි row එකට යන්නේ. 26 වෙනි row එකේදී අපි කරන්නේ අතරම decreasing. මම පළවෙනි single crochet 4ක් දානවා. පළවෙනියෙන්ම 1යි 2යි 3යි 4යි.
ඉස්සෙල්ලම ක්‍රිෂේස් 4ක් දාලා දැන් මම ඩික්‍රීස් කරනවා එකක් ඩික්‍රීස් කරන්නේ මේකයි අල්ලලා එකට මේ ක්‍රිෂේ කරනවා. එතකොට මම දැන් එකක් ඩික්‍රීස් කරා. දැන් මෙතන ඉඳන් අපි 5 වතාවක් යනවා රෝ ඉස්සෙල්ලා රෝ 8 කියන්නේ සිංගල් ක්‍රිෂේස් 8යි 1යි 2 8යි සිංගල් ක්‍රිෂේස් 8ක් දානවා 8ක් දාලා ඊළඟ එක ඩික්‍රීස් කරනවා දෙකක් එකට ක්‍රිෂේ කරනවා මේ විදිහට සිංගල් ක්‍රිෂේස් 8යි ඩික්‍රීස් කරනවා ඒ වගේ අපි සෙට්ස් 5ක් යන්න ඕනේ මම ලාස්ට් ඩික්‍රීස් එක කරාට පස්සේ මට ස්ටිචස් 4ක් ඉතුරු වෙලා තියෙනවා ඒ ස්ටිචස් 4 නිකන් සිංගල් ක්‍රිෂේස් 4ක් දාගෙන යනවා 2යි 3යි 4යි ඊට පස්සේ රෝ මෙතනදී දැන් මේ රෝ එකේදී අපි දැන් හම්බ වෙලා තියෙන ස්ටිචස් මේ 6ක් අඩු වෙලා අපිට ස්ටිචස් හම්බ වෙලා තියෙනවා දැන් 54ක් දැන් මේ ස්ටිචස් 54 ආයි රෝ 27 වල ඒ ස්ටිචස් 54 තමයි සිංගල් ක්‍රිෂේස් 54ක් දාගෙන යනවා 8 එක රෝ 28 එකේදී අපිට සිංගල් ක්‍රිෂේස් 7ක් ඕනේ ඉස්සෙල්ලා මම දැන් එකක් දාගත්තා ඒතකොට 7ක් දාගන්නවා 2යි 7යි 7ක් දාන්න ඊට පස්සේ එකක් ඩික්‍රීස් කරන්න මේ විදිහට එකක් ඩික්‍රීස් කරන්න ආයෙ සිංගල් ක්‍රිෂේස් 7ක් දාන්න එකක් ඩික්‍රීස් කරන්න මේ විදිහට සෙට්ස් 6ක් යන්න 28 වෙනි රෝ එක ඉවර කරා මට හම්බුණා මේක වටේටම ස්ටිචස් 48ක් දැන් මම 29 වෙනි රෝ එකේදී මොකක්වත් අඩු වැඩි කරන්නේ නැහැ ආයි සිංගල් ස්ටිච් මේ 48ක් වටේටම දාගෙන යනවා මේ විදිහට මම හදාගන්නේ නිදාගෙන ඉන්න ඩොග් කෙනෙක් හින්දා මම ඒගොල්ලන්ගේ ඇස් දාන්නේ මම දාන්නේ මේ ඇස් දෙක වැහිලා තියෙන ඒ ලිඩ් එක විතරයි මම එක පැත්තක් කරගත්තා තමයි පොඩ්ඩක් මම පුළුම් පුරවගත්තා මේක ඒකට මට ලේසි මේ කොහෙද තියෙන්නේ කියලා දැනගන්න දැන් මම ඊළඟ හැත් මම මේ හරියෙන් විතර වගේ පටන් ගන්නවා මෙහෙම පටන් අරන් නිකන් මේ මෙස්මන් දාගෙන යන්නේ මෙහෙම try කරන්න මේ පැත්තට සිමිලර්ම මහ ගන්න. ඉතින් තමයි row 29 complete කරලා දැන් මම row 30 වල පළවෙනි ටික පටන් ගත්තා. අපි row 30 පටන් ගන්න ඉස්සෙල්ලා ඒකෙත් sets යන්නේ single crochets 6යි decrease 1යි. ඒ විදිහට යන්නේ. දැන් මම already දාගත්ත single crochets 6ක් දැන් decrease කරන එක තමයි කරන්නේ. එකක් decrease කරනවා. ආයි සෙට් එකෙම සිංගල් ක්‍රිෂේස් 6යි එකක් ඩිස්ක්‍රීස් කරනවා. ඒ විදිහට සෙට්ස් 6ක් යන්න. රෝ 31 එකේදී සිංගල් ක්‍රිෂේස් 5ක් දානවා එකක් ඩික්‍රීස් කරනවා. ඒ වගේ සෙට්ස් 6ක් යන්න ඕනේ. 5යි එකක් ඩික්‍රීස් කරනවා. මේ විදිහට සෙට්ස් 5ක් යන්න 31 එක ඉවර වෙනකොට ඔයගොල්ලන්ට ඔක්කොම තියෙනවා මේක වටේට ස්ටිචස් 36ක් ඊට පස්සේ රෝ 32 එකට යනකොට ආයි අපි ඉස්සෙල්ලා වගේම ස්ටිචස් 4ක් ගන්නවා එකක් ඩික්‍රීස් කරනවා ඒ විදිහට ඒකෙත් සෙට්ස් අපි 6ක් යනවා ඒ සෙට්ස් 6 ඉවර වුණාම අපිට ඉතුරු වෙන්නේ මේක වටේට ස්ටිචස් 30යි දැන් මම රෝ 32 ඉවර වෙලා මේක මේ ෆිල් කරගත්ත පුළුන් වලින් දැන් මම යන්න හදන්නේ රෝ 33 වලට 33 වලදී ඉස්සෙල්ලා වගේම සිංගල් ක්‍රිෂේස් 3ක් ගන්නවා ඊට පස්සේ 4 වෙනි එක අපි ඩික්‍රීස් කරනවා කියන්නේ දෙකක් එකට දෙකයි මේ විදිහට 3යි ඩික්‍රීස් 1යි ඒ සෙට්ස් 6ක් යන්නේ ඉස්සෙල්ලා වගේ මෙහෙම ඒක ඉවර වෙනකොට ඔයගලන්ට ඉතුරු වෙනවා මෙතන ස්ටිචස් 24ක් රෝ 34 වලදී 2 ස්ටිච් ගන්නවා එකක් ඩික්‍රීස් කරනවා මේ විදිහට ඩික්‍රීස් කරනවා මේ වගේ ඒකෙදිත් යනවා සිංගල් ක්‍රිෂේස් දෙකක් දානවා එකක් ඩික්‍රීස් කරනවා ඒ වගේ 6 වතාවක් යන්නේ එතකොට ඉවර වෙනකොට ඔයගලන්ට ස්ටිචස් 18ක් හම්බ වෙන්න ඕනේ 34 වෙනි රෝ එක ඉවර වෙනකොට මෙතන ස්ටිචස් 18ක් තියෙනවා දැන් අපි ඊළඟ 35 වෙනි රෝ එකට යනකොට එක සිංගල් ක්‍රිෂේ එකක් ගන්නවා ඩික්‍රීස් කරනවා
ඒ විදිහට 6 වතාවක් යන්නේ එක සිංගල් ක්‍රොෂේ එකයි ඩික්‍රීස් එකයි. ඒ විදිහට මෙතෙන්ට යනකොට අපිට ඉතුරු වෙන්නේ ස්ටිචස් 12යි. අන්තිම රෝ එකට ඇවිත් තියෙන්නේ. දැන් මෙතන අපිට ස්ටිචස් 12යි තියෙන්නේ. අන්තිම රෝ එකේදී අපි කරන්නේ කෙලින්ම ඩික්‍රීස් කරනවා මේ රෝ එක. මුකුත් සිංගල් ක්‍රොෂේස් දාන්නේ ඩික්‍රීස් කරගෙන යනවා මේ වටේටම මේ විදිහට මේක ඉවර වෙනකම්. මේක ඉතුරු කොටස් ටික ඊළඟ වීඩියෝ එකේ මම පෙන්නන්න. See you. Bye bye.